Yo, what's up? නිග. මොකද වෙන්නේ ඔය රත්තරන් යාළුවනේ? අදත් ඇවිල්ලා තියෙනවා අලුත් වීඩියෝ එකකින්. ඔයා channel එකට අලුත් ජොගියෙක් නම් පහළින් තියෙන subscribe කියලා රතු පාට බටන් එක subscribe කරලා අපිත් එක්ක සෙට් වෙන්න. එහෙනම් අපි යන් වීඩියෝ එකට. ඉස්කෝලේ ගෙදර වැඩ කරන්නේ නැතුව ගිහින් ටීචර් ප්‍රශ්න අහද්දි මම පොත කියවුවද ඉස්සෙල්ලම? නෑ. මේ පොත කියුවේ නෑ. නෑ. තාම කියුවේ නෑ. නෑ. පොතක් තියනවද ගෙදර? නෑ. පොතකුත් නෑ. ඇයි ඔබ කවුරුත් සහෝදරයාගේ පොත කියුවේ? සහෝදරයා ඇවිල්ලා දුන්නේ නැද්ද? නෑ. එතකොට අපි දැක්ක උදයංග වීරතුංග ගිහිල්ලා අයි දෙනවා. මේ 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 එයාට දෙන්නේ නැති මට දුන්නේ නෑ. තාම හම්බුන්නේ නෑ. නෑ. එතකොට දැන් මේකේ PDF එක තියෙනවා. ඒකවත් ෆෝන් එකට ආවේ නැද්ද? නෑ, නෑ. ආවේ නෑ. කවුරුත් එව්වේ නෑ. පොත කියවුවද ඉස්සෙල්ලම? නෑ මේ පොත නෑ. මං නම් දන්නේ නෑ. What? නෑ. ඇතුළට දානවා වගේම වෙලාවට එළියට ගන්න එකක් කලාවක්. රෙදි ටික. අපිට වොෂින් මැෂින් නෑ. අපි හෝදන්නේ අතින්. බැන්නාම නම් ගේන වොෂින් මැෂින් එක. වදිද්දි ගේන වොෂින් මැෂින් එක. කොළඹ කොල්ලෝ කැරි යොදමු. මං නෙමෙයි. මුන් තමයි දාලා තියෙන්නේ. රියල් කොළඹ කොල්ලෝ තාම දාලා නෑ නෝ බඩ රිදෙන අර පුංචි ඇරිය ඇදලා කට්ට වාඩි සාදු කිය පදනමෙන් විතරයි සද්ද. උගේ දි ක්ලයිමේට් එක කොහොම ඇද්ද කෝල් කරන් අමාරු වුණ බැඩ් රියල් කොළඹ කොල්ලෝ තාම දාලා නෑ 700 ගණන් යන්නේ. ගිහින් එන්නම්. කවුද බං මල්ලිලාද? මල්ලිලා නෙමෙයි අක්කලාද නංගිලාද? ගිහින් එන්න අක්කලා නංගිලා ඔක්කොම බායි. උස්සර් නෑ. හිනා නෙමෙයි අඩපන් කොල්ලෝ වඳ වෙමින් පවතී ලොල්ල බිහි වෙමින් අඩෝ ඒක නම් සීරියස් ගන්න දෙයක් ඈ. සිනාවට මේක නම් මේ හිතන්න යමක් ඈ බලපන්කෝ මේක නම් ඇත්ත. අම්බෝ. මේ තියෙන්නේ සුපිරිය. මට එක පූසයි පේන්නේ. ඔයාලට තව කීයක් පේනවද? 1යි 2යි 3යි 4යි 5යි. ඉදා ඉදා දැන් නම් මෙතන 1යි මෙතන 2යි මෙතන 3යි නේ. රහස් වෙච්ච 3යි 4යි 5යි 6යි 7යි 7යි තව කොහෙද ඉන්නේ? මේ මට මේ එක එක වෙලාවට එක එක උන් පේනවනේ. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි මෙතන 1යි 8යි. විතරයිනේ. මේ පොඩි උන් කෑ ගහනවා බං වීඩියෝ එක කරන්න හදද්දි බලමු. එන්න එකයි තියෙන්නේ 8ක් ඉන්නවා. ගේමක් නෑ බං මේවා තමයි අපිට හරියන්නේ. ඔව් මధుරෝ. හිතේ ඉන්නේ එයා බැඳපු දවසට මම කියලා දාලා තියෙන්නේ. අයියෝ. මූණ සුදුයි ඈ නටයි වන්නම් තට්ටමේ ඉන්න එන්න පෙන්නනේ මං වටේ කියොත් දන්නෙත් නෑ නෑ සුදු යන් අම්ම මෙනෙහි එකට යන්. ඒක දාදී රොටී වැඩ සඳහා ඇබෑර්තු ඇත. වැටුප 1,30,000 සිට ඈ? මාරයි නේ මල්ලි. අඩෝ සිරාවල අඩෝ රොටි ගන්න ගියා හොඳයි වගේ. ආතල් ආතල් කියලා තියෙන්නේ. බැදපු යාළුවන්ට ගෙවල් වලින් එළියට එන්න දෙන්නේ නැති හින්දා තනියම ගෙදර වෙලා අඩියක් ගහන මම. නුඹට වේල් පටින් අපලයි ප්‍රේමාතු හොඳ වැඩේ බං. අග නරකයි අග නරකයි නුඹට සීතල වහය. තොබ්බර. ඉතින් එන්න උස්සරණයි. ඔව් කියලා තියෙන්නේ ටුඩේ. ඉපදීම දුකක් නේද? ඔව් බං. එහෙනම් තොපි උපන්දිනේට පාටි ඉල්ලන්න.. කැරි සිරා සිද්ධි කියලා දාලා තියෙන්නේ. ශිෂ්‍ය නායකයෝ තෝරනවා කිව්වා පිනාගේ මේසේ යට. My back. Oh, my back. එක්ක Why? පුක කනවා තෝගේ. කිසිම කියන දේ. My back. අම්මේ අම්මේ කියලා දාලා තියෙන්නේ. වසන් සනාසි ආපි ආපල් වාදි කෝල් ආසල් වාසි හෙව්වේ කාචල් කාසි ගහපු බ්‍රේක් වලට ලේට් වුණම බ්ලේඩ් වචන ලේටන්සි බේත් වලට රංගනේ කො ගැහුවොත් තෝර නැත්තම් ෆේක් වසවිස දැකලා නෑ ලොවේ සුන්දර නගරයක් ඩොමේ අම්මේ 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 ආතල් සිරිතක් විය සිර මැදිරිය සිරි නැරඹීම ඒ දවස්වල පිළිගත්ත හෝ නැත තිබ්බ හෝ නැත නැග්ගුවම කරත්තම සී වට්ටන ලෙස ගල් කිස කුඩ මොන මහත්ත ලිඩ දාගත නම කාලෙකින් ලිඩ දාගන්න නෑ අවශ්‍ය මේ ආතංකවාදී චේස්තා ආසාදි ජේබ කප්නා කාලි ඩේලි හාසල්වාදී ගේම සේකී ෂාදි ස්ට්‍රීට් පේ හි සාදි අපි සමජ බැස්ස සමජ බැසප ගෙදර ආතල් වාසි වසන්. කමෙන්ට් නම් 200ක් තියෙනවා. බලමු දෙකම. සත්තු වගේ ඇතිරලා ඇති මේකේ. පක තමයි. අම්මේ ඇති. හිනා වුණොත් පව් පිරෙන්නේ නෑ නෑ හිනා වුණොත් පව් පිරෙන්නේ නෑ. නිම්සාර හිනා වුණොත් පව් පිරෙන්නේ නෑ. පොඩ්ඩක් පව් පිරෙන්නේ නෑ. කට. ගිහින් එන්න. අක්කේ ගිහින් එන්න. බුදු සරණයි පරිස්සමෙන් ඉන්න. මේ මොකද්ද කියලා දාලා තියෙන්නේ මේ මොකද්ද? ලොකු කරලා බලමු නේ නැත්තම් සෙට් නෑ. ඇත්තටම ඔයා කොල්ලෙක්ද කෙල්ලෙක්ද? මම මං නම් හිතාගන්න බෑ කවුද කියලා. ඒක ඔයා හිතන පැත්තක් හිතාගන්න. මම හිතන්නේ මං කෙල්ලෙක් කියලා. ඒතර කෙල්ලෙක් විදිහටද ඔයා ඉපදුනේ? නෑ මම පිරිමියෙක් විදිහට ඉපදුනේ. ඔව්. දැන් මම කෙල්ලෙක්ට මාරු වෙලා තියෙනවා. එතකොට ඔයා දැන් මේ පාරේ යන වාහන වලට අත දාදා ඔයා මොකද්ද මේ කරන්නේ? නෑ මම ඇත්තටම සාමාන්‍යයෙන් පාරේ යන මිනිස්සුන්ට අත දැම්මේ නෑ. මම ඇත්තට ගණිකාවක් වගේ තමයි පාරට බැස්සේ. ඔයා පිරිමි ගණිකාවක්ද? ඔව්. නෑ මං ගෙදරින් ආවේ මං ඇත්තටම ගෑණියෙක් විදිහට. ගෙදරින් ඔව්. ඔව්. එතකොට ඒක හඳුනා ගන්න කෙනා මේක හිතනවා පිරිමියෙක් වෙන්න ඇති කියලා. එතකොට ඔයා මේ අපි කෙලින් භාෂාවෙන් කිව්වොත් ඔයා නේද? සමහරක් වෙලාවට සමාජය කියන්නේ එහෙමයි නේ කියලා. ඔව්. නමුත් ඔයා හිතන්නේ ඔයා කෙල්ලෙක් කියලා. කෙල්ලෙක් කියලා. ඔව් කෙල්ලෙක් කියලා හිතන්නේ ඇයි ඔයා ඉපදෙලා තියෙන්නේ කොල්ලෙක් විදිහට? නෑ, ඔව්. මම ඒක ඇත්තටම දකින්නේ මං මානසිකව කායික දෙකෙන්ම මං පොඩි කාලේ ඉඳන් හිතන් හිටියේ කෙල්ලෙක් කියලා. මං ලොකු වෙනකොට මට හිතුණා මේ තත්ත්වය මට උදා කරගන්න පුළුවන් වෙයිද? ඒ කියන්නේ පොඩි කාලෙත් ඔයා හැසිරුණ විදිහට කෙල්ලෙක් විදිහටද? එතකොට ඇඳ පැළඳ කෙල්ලෙක් විදිහටද? නෑ කොල්ලෙක් විදිහට ඇඳා. නමුත් මං අර අක්කලාගේ ගවුම් ඇඳා. ගෙදර හැමදේම කරේ කෙල්ලෙක්ගේ දේවල්. ඒ කියන්නේ කෙල්ලෙක් විදිහට කර ඉන්න හරි ආසයි. ආසයි. ඒ වුණාට මේ විදිහට මේ විදිහ ඇඳුම් අඳින්න අරන් මේ පාරට ආවේ ළඟදී. ඇත්තටම පාරට එන්න අරන් දැන් මාසයක් වෙනවා. ඔව්. ඊට කලින් මම ජොබ් කරා. මම සිනමන් බ්‍රෑන්ඩ් හිටියා, මම තිලකවර්ධන ටෙක්ස්ටයිල් හිටියා. මං කොල්ලෙක් වගේ තමයි ඒ කොල්ලෙක් වගේ රස්සාව කරේ. ඔව්. ඊට පස්සේ මේ ඔයාට මේ එකපාරට මේ පාරට එන්න උනේ ඇයි? හේතුව මම ඊට පස්සේ මං වෙනස් වෙන්න ගත්තා. ඒ කියන්නේ කොහොමද මේ එකපාරට ඒ වෙනස් වීම වෙන්නේ? වෙනස් වීම වෙන්නේ කියන්නේ මං මම ට්‍රාන්ස් වෙන්න හිතුවා. ඒ කියන්නේ ඔයා ඒක මේ ගිහින් වෙන දෙයක් නෙවෙයි ඔයා යම්කිසි හෝමෝන හෝමෝන. ඒ කියන්නේ මගේ දෙයක් අරගෙන ඉන්නවා. ඒ ඩොක්ටර් හම්බෙලා එයාත් එක්ක සාකච්ඡා කරලා මගේ මුල ඉඳන් අගට කියලා ඒ ඊට පස්සේ එයා දෙන උපදෙස් පරිදි පිළිපැදලා මං ඉතින් ඒ විදිහට ට්‍රීට්මන්ට් එක කරගෙන ආවා. ඊට පස්සේ මගේ දැන් ID එක චේන්ජ් වෙලා තියෙනවා. එතකොට මම ඇත්තටම කියනවා නම් මට ලොකු සල්ලියක් යට කරන්න නැති නිසා ඉතින් මං දැන් කොණ්ඩේ වවලා තියෙනවා. මං දැන් ඇත්තටම හෝමෝන ගන්නකොට පිරිමියෙක්ගේ ස්වභාවයක් නෑ. නෑ දැන් ඒ කියන්නේ ඔබ කාන්තාවක් වෙලා තියෙන්නේ. වෙලා තියෙන්නේ නැහැ. මම ඒක වෙලා නෑ. මොකද මං තාම ශල්‍ය කර්ම වලට භාජනය වෙලා නැහැ. නෑ, ඔව්. මට ඒක කරගන්න ඇත්තටම ශක්තියක් කියන්නේ මට අත දෙන්න කවුරුත් නැහැ. ඒතර තාම තියෙන්නේ කොල්ලෙක්ගේ එකක්. කොල්ලෙක්ගේ එකක්. අම්බෝ මොකද බං මේ වෙන්න හදන්නේ? ඇත්තට අර කලින් දැක්ක නෑ පෝස්ට් එක මුලින් තිබ්බා මේ. අර කොල්ලෝ මේ ඩොල්ල වෙනවද මොකද්ද කියලා. අඩෝ මේවා නම් වහ ඈ. අඩෝ ඇත්තට. උත්තර මූ කැරි දෑල පිරිමි කණික අහද්දි කියලාත් අහනවා. සුපිරි ටොප් බර. මේ ඇත්තට නෑ හිනා වෙන්න හොඳත් නෑ අම්බෝ ගිහින් එන්න. ටොප් බඩු. අවුරුදු 20ක් අවුරුදු 20 ගානම මොකද? අවුරුදු 20 ගානක්ම තනිකඩව ඉඳලා ඉස්සෙල්ලාම කෙල්ලෙක් අතින් ඇල්ලුවා. ඇයි? කරන්ට් එක වැදුනා වගේ. සෝරි. කිති කිති වගේ. නෑ සිනිඳු. ඔයා ආස නැද්ද? ආසයි. ඒත් බයයි. ආසයි ඒත් බයයි. මරු ටොප් බං. ධෝනිගේ ආදරේ කියලා තියෙන ධෝනිගේ ආදරේ. ඒ අඩෝ මේවා වීඩියෝ කරලා දාන්න එපා වා. අඩෝ වහ ඈ. මොනාද බලන්නේ බං පො. මේ ඇතුලේ දාගෙන සුපිරි. අන්න මොකුත් කියන්නේ නෑ නේද? කියන්න. කහටක් නෑ හිතේ කොනකවත් නෑ ඔබ කෙරේ. කහටක් හිතේ නෑ ඔබ කෙරේ. අඩෝ ඒක තේරෙන්න ටිකක් වෙලා ගියේ. අම්මෝ. පන්සලෙන් දැකලත් කතා නොකළේ ඇයි ඇහුවාම එහා ගමේ කෑල්ල. තාත්තා හිටින් ඉන්න හිනා වෙන්න බැරුව ගියා. මුණුපුරාලා සර්ප්‍රයිස් කියලා තියෙන්නේ. අගතියෝ බනසක ගුචි බනසක ගුචි ෆැදි පදකතියෝ බනසක අගතියෝ බනසක ගුචි ෆැදි පදකතියෝ බනසක ගුචි ෆැදි පදය. ඉතින් එන්නම් ආච්චි උස්සරණයි. තව ටිකක් ඉතින් මැරුණා නේ. අදට Facebook ඇතේ සුදු නෝනා අපි ඊළඟ දවසේ සෙට් වෙමු. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. Take care and beast.